ඇයිද කෑලි පිටාද? මිනිස්සු කොයි වෙලාවකවත් නෑ. ආ ආ ආ ආ. ඇයිද කෑලි පිටාද? කවුද? කවුද? ඔය කවුද? මෙහෙ බලපන් මම. නන්න තියෙන වාහන අස්සේ රිංගලා. ඔය බෑනේ. මං හැමතැනම සාරුව එව්වනේ. එව්වේ මාව ඩික්කිය ඇතුලේද? එහෙනම් දැන් තමුසේ කොච්චර කල්ද මෙතන වැඩට ඇවිල්ලා? සුමානයක් වෙනවා දවස් 3යි. සුමානයක් වෙනවා දවස් 3යි. ඔව්. උඹ හොඳට දවස් ගණන් දන්නවනේ බං. මේ දැන් මෙතන වැඩ ටික ඔක්කොම අල්ලගත්තද? මං ඔක්කොම අල්ලගෙන සර් තියෙන්නේ. මේක කාර් සේල් එකක් තේරුණාද? ඔව් සර්. මෙතන බොම්බයි ලුණු විකුණන තැනක් නෙමෙයි. ඔව් සර්. මෙතන වැඩ ටික අල්ලගන්න ඕනේ හරියට. ඔක්කොම අල්ලගෙන තියෙන්නේ. මට ඕන කෑල්ලක් පුළුවන්. මං ටිපි සැන්සලේ දන්නවා, කච් එක දන්නවා. මොකක්? කච් එක, කච් එක. මොකක් කච් එක කියන්නේ? කච් එක, කච් එක අර ඇතුළේ තියෙන එක දන්නවා. ඒ ක්ලච් එක මිනිහෝ. ඔව්. එතකොට ස්ටීරින් වීල් එක දන්නවා. මේ පොඩ්ඩක් හිටන්. ඔව්. දැන් කොහෙද ස්ටීරින් වීල් එක තියෙන්නේ? දුම්බටේ ගාව. ඇත්ත. ඔව්. මරු එකට උඹ වැඩ ටික නම් අල්ලගෙන තියෙනවා බං. මේ කෑලි පියදාස. ඈ සර්. මේ යකඩ ගොඩවල් විකුණන්න ඕනේ අපි තේරුණාද? ඔව්. මේවා වික්කේ නැත්තම් අපිට සම්බෝල බත් ටිකක්වත් කන්න හම්බ වෙන්නේ කන්න හම්බ වෙන්නේ නෑ. ආ ඒක නිසා ඉගෙන ගනින් මෙතෙන්ට එන මිනිස්සුන්ට හොඳට අන්දලා මේවා වර්ණනා කරලා විකුණන්න තේරුණාද? පුළුවන් පුළුවන් සර්. ආ, මේවා මෙතන මේ කන්න තියාගෙන වැඩක් නෑ අපිට. හා සර්. නෑ. අර මේ පැත්තට දැරුනේ. සර්. සර්. නෝනෙකුයි මහත්තයෙකුයි එනවා අර. ඒක තමයි මම මේ බැලුවේ. මේ පැත්තට හැරුණේ. මේ අද අපිට බුරියානි වාරක් දාන්න පුළුවන් හවසට. ඔය කිව්වේ කට පරිස්සම් කරන් හිටපන්. සර් එනවා නෝනා කෙනෙකුයි මහත්තයෙකුයි. Good morning sir. Good morning madam. මේ මම හිතන්නේ වාහනයක් බලන්න වෙන්න ඕනේ. නැතුව ඉතින් හඳහන් බලන්න මෙතනට එනවද?